මේ ජීවිත කාලේ මේ තාක් මම නංගිගේ ඔළුව අත ගාලා බදාගෙන ආදරේ කියලා නෑ. ඒ මගේ හැටි. සහ ඒක සමස්ත පිරිමින්ගේ හැටි. හැබැයි ඊයේ රෑ 12ට විතර ඩ්‍රෙසින් එකට නංගි එළියට යනකොට ජීවිතේ පළවෙනි වතාවට නංගි මාව බදාගත්තා. හැබැයි ඒත් මගේ හිතට ආදරේ කියන වචනේ කියන්න හිත දෙන්නේ නැහැ. මං හිතනවා මෙතන ඉන්න පිරිමි ගොඩක් ඒකට එකඟ වෙයි. පිරිමි රහසේ ආදරය කරන කොට්ඨාසයක්. හැබැයි අදටත් නංගිගේ ජීවිතයේ ඕනිම දෙයකදී අයියා කෙනෙක් විදිහට මම ඉන්නවා. සහ ජීවිතේ නංගි කෙනෙක්ට ජීවිතේ හරි ගියා හෝ නංගි කෙනෙක්ට ජීවිතේ යම් තැනක වැරදුනා හෝ කවුරු කොහොම නැති වුණත් එයාගේ අයියා, පොඩි අයියා විදිහට මම, ලොකු අයියා විදිහට ජීවිතේ හැමතැනදීම එයත් එක්ක ජීවිත කාලය පුරා ඉන්නවා.